හායි යාළුවනේ කොහොමද? අද අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා ක්‍රෙස්ට් කියන මං හිතන්නේ ඒ කස්ටමර් මට කියපු විදිහට එයා DJ artist කෙනෙක්. එයාගේ ලෝගෝ එක ක්‍රෙස්ට් කියන කම්පැනි අධිපතිගේ ලෝගෝ එක. ඉතින් ඕක හදන්න බාර දුන්නා අපිට අඩි 5යි අඩිය කියන සයිස් එකට. අපි ඉතින් වැඩේ පටන් ගත්තා. වෙනදා වගේම තමයි ඉතින් ඇඩ්වාන්ස් එකක් අනිවාර්යයෙන්ම දාගන්නවා. මොකද නැත්තම් මට මේවා වෙන කාටවත් දී ගන්න බෑ. කස්ටමර් රික්වෙස්ට් කරේ යෙලෝ කලර් එක. ඉතින් මම යෙලෝ කලර් එකෙන් වැඩේ පටන් ගත්තා. ෆුලි යෙලෝ තමයි රික්වෙස්ට් කරේ. ඇත්තටම මේ වැඩේ මම බාරගත්තේ පුදුම ආසාවකින්. මොකද මේක හරි ලස්සනයි මෙයාගේ ලෝගෝ එක. ඒක මාර ආර්ට් එකක්. ඒක ඉතින් මට කරන්නම ආස හිතුණා. මං ලෝගෝ එක දැක්ක ගමන් කිව්වා මං මේක සුපිරියට වැඩේ කරලා දෙන්නම්. කිව්වම කස්ටමර් කැමති වුණා වැඩේට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒ සයින් බෝඩ් එක අපි හදලා ඉවර කරගත්තේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ආර්ට් එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වුණේ. ඒක ලෝගෝ එක වගේම තිබුණා. මාර ලස්සනයි. මටම ආස හිතුණා. කස්ටමර්ත් මාර හැපි මේ වැඩේට. ඔයාලටත් මේ වගේ නියොන් සයින් බෝඩ් එකක් හදා ගන්න ඕන නම් දැන්ම අපිට කතා කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න ඕන නම් අපි ෆලෝ කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාගෙනම යන්න. බයි.